බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දඩ්ඩානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සදහවත් වාසනාවන්ත පින්නතුනි පින්වතියනි දැන් සූදානම ඊයේ සවස් භාගයේදී ආරම්භ කරන ලද උදාරතර මාහඟි පුණ්‍ය ධර්මයේ සිද්ධ කරන්නටයි ලෝතුරා බුදුරජාණන් වහන්සේ ඊයේ සවස් භාගයේ සිට 4 වෙනි උඩුමහලේ වැඩ ඉන්නෝ. ඊළඟට ධර්ම රත්නයත් තවම එතන වැඩ ඉන්නෝ. මහා සංඝ රත්නයේ මේ අන්තිම මාළුවේ දැන් මේ වෙලාවේ මෙතන මේ දැන් හැම හාමුදුරන් වහන්සේ නමක්ම වැඩ ඉන්නවා. ඉතින් බුදුහාමුදුරුවෝ උඩුමහලේ තබාගෙන ගෞරවනීය ආකාරයෙන් අපි බුද්ධ පූජාවක් දැන් පවත්වලා මහා සංඝ රත්නයේට දම් පිරිනමන්නට තමයි දැන් සූදානම් කරගෙන තියෙන්නේ. මේ ඉදිරිපස තැන්පත් කර තිබෙන අටපිරිකර සිතුපිරිකර සහිත දාන වස්තුව ලෞතුරා බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නයේට පූජා කරන්නයි සූදානම. ඉතින් ඊයේ හවස් භාගයේ ඉඳලා එළි වෙනකම් මේ පින්වත් ඇත්තෝ පිරිත් අහන අය ඇහැව්වා කියන හාමුදුරු කියලා වැඩියා. ඉතින් අපි හැමදෙනාම පින්නතුනි මහා පින්කමක මූලික ආරම්භයක් සිද්ධ කරලා තමයි මේ මහා පුණ්‍ය ධර්මය ආරම්භ කළේ. එහෙමනම් දැන් මේ වෙලාවේදී කල්පනා කරගන්න මිය පරලෝකයේ ඇත්තන්ට දෙන්න පුළුවන් ලොකුම දායාදයේ වස්තුව වන්නේ මෙච්චරයි. මීට වඩා දිය යුතු දෙයක් නැහැ. විශේෂ වශයෙන් මේ සඳහා සම්බන්ධ වෙච්ච නිතාමත් දුර බැහැර ප්‍රදේශ වලින් ඇවිත් ඉන්නවා. ගාල්ල මාතර පැත්තෙන් විශේෂ පිරිසක් ඇවිත් ඉන්නවා. ඒ ආදි කොට ඇති ඥාති හිතයිසී මේ සෑම දිනාම වෙනුවෙන් මේ සිදු කරගන්න සියලුම කුසල ධර්මයන් එකතේ හේතු වාසනා වේවා. සසර ගමන පිණිස මේ සියලුම කුසල් හේතු වාසනා වේවා. ඔබ අපි හැම දිනාටම මේ කාලය තුල හැදෙන විවිධ විදිහේ වසංගත රෝග ආදී වලින් විනිර්මුක්ත වන්නට තුනුරුවන්ගේ රැකවරණයේ දෙවියන්ගේ ආශිර්වාදය, දලදා වහන්සේගේ රැකවරණයේ ශ්‍රී මහා බෝධිරාජානන් වහන්සේගේ ආනුභාවය, අටමත් ස්ථානයේ වැඩ සිටින්නා වූ සොළොස්මස් චෛත්‍ය රාජානන් වහන්සේලාගේ ආනුභාවය,
අෂ්ටඵලරුහ දෙතිස් පළරුහ බෝධිරාජානන් වහන්සේලාගේ ආනුභාවයේ තුලින් විනිර්මුක්ත වන්නට මේ පුණ්‍ය ධර්මය හේතු වාසනා වේවා කෙලවර අපි හැමදෙනාම ප්‍රාර්ථනා කරන බෝධිකින් යුක්ත වූ උතුම් අමා මහ නිවනින් නිවි සැනසෙල්ල ලැබේවා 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 කියන චේතනාව ඇති කරගෙන තව වරක් নমස්කාරය කියන්න හොඳයි. මේ ගාථා පාඨේ කවුරුත් කියන්නේ සාට්ඨ සපරික්ඛාරං ඉමං භික්ඛං සසෝපබ්බ්‍යංජනං බුද්ධ පමුකස්ස භික්ඛු සංඝස්ස දේම සාට්ඨ සපරික්ඛාරං ඉමං භික්ඛං සසෝපබ්බ්‍යංජනං බුද්ධ පමුකස්ස භික්ඛු සංඝස්ස දේම සාට්ඨ සපරික්ඛාරං ඉමං භික්ඛං සසෝපබ්බ්‍යංජනං තාම්බූල දානං බුද්ධ පමුකස්ස භික්ඛු සංඝස්ස දේම ඉච්ඡිතං පත්තිතං තුයං ගිප්පමේව සමිජ්ජතු සබ්බේ පුරන්තු චන්දෝ පන්න රසී යථා ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු සනරාමර ලෝක ස්වාමී අපභාග්‍යවත් ලෝක තිලක සම්්‍යක් සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේගේ සදාතුක ධාතුන් වහන්සේ උඩුමහලෙහි තැන්පත් කොට දෙපස වැඩ සිටියා වූ සුප්‍රතිපන්නතාදී අමිත ගුණයන්ගෙන් මහ සංඝ රත්නයේ උදෙසා ඉමම් භික්ඛු සංඝස්ස දේමන වාක්‍යම් පිරිනමාලු බුද්ධ ප්‍රමුඛ සංඝගත දක්ෂිනාවෙන් සිද්ධ කරගත් සියලු කුසල ධර්මයෝ ශාසන භාර ධාරී වූ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාටත් වර්ග පරම්පරාවෙන් මිය පරලොව ගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන් හටත් එකසේ හේතු ප්‍රත්‍ය වීමෙන් උතුම් වූ අමා මහ නිවන් සම්පත් සිද්ධ කරගන්නා තාක් නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපායෝත්පත්ති දුක්ඛයකට කිසියම්ම කාලයකවත් නොපෙමින මෙලවට වඩා සෞසිරින් අගතම් පැමිණියා වූ චාතුර් මහරජිකාදී සදිව්‍ය ලෝකවල සදිව්‍ය ශ්‍රී සම්පත්ති නිමින් වාසය කරන කාලයෙහි නැවත මේ මනා මිනිස් ලොව උපදනා සමයක් ඇත්තේ වීනම් මහා සම්මතේ රෝජේ වර රෝජේ කල්යාණේ වර කල්යාණේ උපෞසතේ මහා මන්දවාත්වාදී අටවිති මහපෙනෙති රජදරුවන්ට සෙයින් නොපිරිහෙන්නා වූ යසයිසුරු භවභෝග ධනසේනා සම්පත්ති නිමින් වාසය කරන්නා වූ කාලයෙහි අනතුරුව ස්ත්‍රීත්වයේ උපන් සමයක් ඇත්තේ වීනම් පංච කල්යාණෙන් උපලක්ෂිත වූ විසාකා සුජාතා සුමනා යසෝදරා ආදී වූ මහපිනෙති දේවී වරුන්ට සෙයින් සුවචකී කරු දූපුත්‍ර දාසි දාස හිරණ්‍ය ස්වර්ණ මුක්තා මාණික්‍ය ආදී හිතු පැතුප භෝග පරිභෝග සම්පත්ති නිමින් වාසය කරන්නා වූ කාලයට තුන්ලෝ බබළුවා සව්මරුම් පරදවා ලෝතුරා බුද්ධ රාජ්‍යයට පැමිණ වදාරන්නා වූ දීපදෝත්තම සකල ලෝකයික කල්යාණ මිත්‍ර මෛත්‍රිය
සම්මා සම්බුදුරජාණන් වහන්සේ දක උන්වහන්සේ ඇතුළු ලක්ෂ ගණන් කෝටි ගණන් මහේසාක්‍ය මහරහතන් වහන්සේලාට චීවර පිණ්ඩපාත සේනාසන ගිලම්පස කියන සිව්පස දානයෙන් සියතින් අග්‍ර උපස්ථාන කරන්ටත් ලැබී එම බුදුරජාණන් වහන්සේ විසින් සියලු ලෝක සත්වයා වෙත පතල වූ කරුණාවෙන් යුක්තව මధుරස්වර විහිදුවා මහේ කම්පා කොටගෙන හැර දක්වා වදාරන්නා වූ දුක්ඛ සමුද නිරෝධ මාර්ග සංඛ්‍යා චතුරාර්ය මිහිරි ශ්‍රී සද්ධර්ම දේශනාවන්ගේ කෙලවර සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් යුක්ත වූ නිත්‍ය මංගල පරම සුන්දර සාන්සුක ප්‍රවර වූ අමා මහ නිවන් සම්පත් පිණිස මුලින් තම තමන්ටත් එකසේ හේතු වේවා වාසනාව වේවා සිතා සෑම දිනාම සාදර සිතින් යුක්තව පින් අනුමෝදන් විය යුතුය. වාසනාවන්ත ගුණගරුක සත්පුරුෂ පින්වත්නි, ලෞතර බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලාට අනුදැන වදාලා දානයක් වළඳලා අවසානයේදී කෙටියෙන් හෝ බුත්තානුමෝදනයක් කරන්න කියලා. අපේ සංසාර ගමන සැපවත් කරගන්න අවශ්‍ය කරන්නේ පින් දහම් පමණයි. අපි හරි හම්බ කරගන්න දේවල් කවුරුවත් ගෙනියන්නේ නැහැ. පින් විතරයි අපට ගෙනියන්න පුළුවන්, පව් ගෙනියන්නත් පුළුවන්. ඒකෙන් බුදුහාඳුර අපට දේශනා කර වදාලේ පින් සිද්ධ කරගන්න අපේ භවගාමී ජීවිතයේ වාසනාවන්ත කරගෙන සසර දුකෙන් මිදීමට නම් අපි ආසාව දුරු කරලා පින් දහම් සිද්ධ කරගෙන කටයුතු කළොත් අපට නිර්වාණ සම්පත්තිය ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. එhmenan මේ වෙලාවේදී මේ දරුවන්ට මේ මහා පින්කම සිදු කර ගැනීම සඳහා බොහෝ අයගේ උදව් ආධාර ලැබුණා. විශාල පිරිසක් සහ සම්බන්ධ වෙලා මේම ඊටාම ක්‍රමානුකූලව සකස් කරලා මහා සංඝරත්නයට පිළිගැන්වුවා, පූජා කළා. ඒ සෑම සියලු දෙනාටමත් ඔබ සෑම සියලු දෙනාටම බුද්ධ ආදී රත්නත්‍රය ආශිර්වාදේ ලැබේවා. ලෝකපාලක දෙවියන්ගේ දේවාශිර්වාදේ ලැබේවා. මෙලවින් ඇතිවෙන අපල උපද්‍රව රෝග පීඩා ආදී සියලු දුක් දුරු වේවා. හැම දිනාගේම ජීවිතයට වාසනාව උදා වේවා. සංසාර ගමන සැපවත් වේවා. බුදුන් දැක නිවන් දකින්නට මේ කලා වූ මහා පින්කම අපට හේතු වේවා, වාසනාව වේවා කියලා සාදු කියන්නේ. මේගං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. යතහා වාරි වහා පුරා පරිපූරෙන්ති සාගරං ඒවමේව ඊතෝ දින්නම් උපකප්පතේ උන්නමේ උදකං වට්ටයි යතා නින්නම් පවත්තති ඒවමේව ඊතෝ දින්නම් පේතානං ඉච්චිතං පත්තිතං තුයිහං සබ්බමේව සමිජ්ජතු පූරෙන්තු චිත්ත සංකප්පා මනිජාති රසෝ යතහා චන්දෝ පන්න රසෝ යතහා. ලෝකයත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන එවාගෙම මේ නිවෙස් වලට අධිග්‍රහිත වුණා වූ සීලු දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ අසීසුරු වඩා වර්ධනය කර ගනිත්වා. ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවන් අවබෝධ කර ගනිත්වා කියලා සාදු කියලා දෙවියන්ට පින් දෙන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ යුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා
බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති යුවන්නෝ සුඛං බලං තේ තෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු